ඔව් කෝච්චි ගමන හොඳයි ඈ. ඔව් සැපේ එන්න තියෙන්නේ. ළඟට Hello everyone. ඉතින් අදත් අපි ඇවිල්ලා ඉන්නේ එඩ්මන්ටන් ඉන්ටර්නැෂනල් එයාපෝට් එකට. අද අපි යන්න හදන්නේ කොහෙද අපි යන්න හදන්නේ? ටොරොන්ටෝ වලට අපි මුලින්ම යන්නේ හැමිල්ටන් එයාපෝට් එකට. අද අලුත් වීඩියෝ එකක් කරන්න කියනවා. අපි යන්න ඉතින් ඉන්න නායකරා වලට. ඊට පස්සේ පළවෙනි දවසේ යන්න හිතා ඉන්නේ ටොරොන්ටෝ සිටි එක වටේ ඇවිදින්න. නේද? ඊට පස්සේ තමනක් තියෙන්නේ. ඊට පස්සේ ඊට පස්සේ ඉතුරු ටික එතනට ගිහලා බලමු මොකද වෙන්නේ කියලා. දැන් එයාපෝට් එකට එයාපෝට් එකට ඇවිල්ලා ඉන්නේ. ඇතුලේ ප්ලේන් එකට දැන් බෝඩ් වෙනවා. උදේ ඇවිල්ලා අපි කෑවා. ඔය ටික තමයි කරේ. ගෙදර ඉඳන් ආවේ උබර් එකක. දැන් යන්න හදන්නේ එයාපෝට් එකෙන් ප්ලේන් එක ගන්න. එහෙනම් ගිහිල්ලා බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ඉතින් දැන් අපි මේ ඉන්නේ ට්‍රේන් එකක. මේකේ තට්ටු 3ක් තියෙන ට්‍රේන් එකක්. ඉතින් දැන් මේ අපි යන්නේ අපි ඉන්නේ දැන් හැමිල්ටන් වල. තාම ඉන්නේ මේ කොච්චි දැන් යන්න ගත්ත විතරයි. හැමිල්ටන් කියන්නේ අපි ආපු එයාපෝට් එක තිබ්බ සිටි එක. ඉතින් එතන ඉඳන් දැන් අපි මේ ටොරොන්ටෝ වලට තමයි ට්‍රේන් එක ගත්තේ. ඉතින් අපේ උදේ වෙච්ච දේවල් ටිකක් කියමු නේද? ඉතින් අපි උදේම ඇවිල්ලා එයාපෝට් එකෙන් බැස්සා. ඊට පස්සේ අපි උබර් එකක් අරගෙන ආවා මේ ට්‍රේන් එක ගන්න තැනට. ඊට කලින් අපි විස්තර හොයාගන්න ටුවරිස්ට් සෙන්ටර් එකට ගියා. ඒ කියන්නේ මොනවද ගන්න තියෙන බස් වර්ග ට්‍රේන් එකේද යන්න පුළුවන් කොහොමද ලේසි කියලා අහන්න. එතන හිටපු ඒ ලේඩි අපිට විස්තර ඔක්කොම හොඳට කියා දුන්නා. ඊට පස්සේ අපි ටිකට් එකක් ගත්තා. මෙතන ස්ටේෂන් එකට ඇවිල්ලා ඒකේ ඔන්ලයින් මැෂින් තියෙනවා. ඒවල අපිට ක්‍රෙඩිට් කාඩ් එක හරි සල්ලි දාලා හරි පාවිච්චි කරලා ගන්න පුළුවන් ඒ ටිකට්. අපි දැන් ඉන්නේ වෙස්ට් හාබර් කියන ලොකේෂන් එකේ හැමිල්ටන් වල. එතකොට අපි යන්නේ ටොරොන්ටෝ වල යුනියන් ස්ටේෂන් කියන එකට. ඒ වෙස්ට් හාබර් ස්ටේෂන් එකේ තියෙනවා කියොස්ක් මැෂින්. එතකොට ඒවට ඔයගොල්ලන්ට සල්ලි කෑෂ් දාලා හරි ක්‍රෙඩිට් කාඩ් එකකින් දීලා හරි ටිකට් එකක් ගන්න පුළුවන්. ටිකට් එකක් $13.60ක් වෙනවා. වෙස්ට් හාබර් ඉඳන් ටොරොන්ටෝ යන එක one way. මෙන්න මේ වගේ ටිකට් එකක් තමයි හම්බෙන්නේ. print out ටිකට් එකක්. එතකොට ඒක ට්‍රේන් එකට පාවිච්චි කරන්න පුළුවන් ගන්න මේ ටිකට් එක. ඊට පස්සේ ඕනනම් ඩේ පාස් එකකුත් ගන්න පුළුවන්. එතකොට මේ මුළු දවස පුරාටම මේ ටිකට් එක වැලිඩ් වෙනවා. ඒකත් පුනේ $27ක් විතරනේ. ඔව්. ඉතින් අපි ආපහු ටොරොන්ටෝ ගිහලා හවස නායකරා යන හින්දා අපිට දෙකම එක ගානේ වෙනසක් වුණ නැති හින්දා ඉතින් අපි දැන්ට මේක ගත්තා. පැය 4ක් වෙනකන් පැය 4ක් නේද බලන්න. පැය 4ක් වෙනකන් පුළුවන් මේක. එකපාර ටිකට් එක ගත්තා. මම හිතන්නේ මේවා බස් වලට පාවිච්චි කරන්න පුළුවන් වෙනවන්නේ. බැරිද? ඒක දන්නේ අපි හරියට මම ගිහලා බලන්න. 4 hours කියලා තමයි දැන් ගහලා තියෙන්නේ. ඉතින් අපි යන රූට් එක යන්නේ ලේක් එක අයිනේ. මේක ඇවිල්ලා ලේක් ඔන්ටාරියෝ. මම පේන්නේ මේ පිටිපස්සෙන් තියෙන මේ වගේ view එකක්. මේ අපි උඩම තට්ටුවේ ඉන්නේ. බස් එක තියනවා යන්න ටොරොන්ටෝ. හැබැයි මීට වඩා වෙලා යනවා. ඔව් වෙලා යනවා කියලාත් කිව්වා. අනික් එක මේ ට්‍රැෆික් ඒකත් යන්නේ හයිවේ එකේ. හැමිල්ටන් ඉඳන් ටොරොන්ටෝ වල තියෙන හයිවේ එක තමයි ඒක යන්නේ. අපි ඉතින් ඒ choice එකට ගියේ නෑ. ආවා ට්‍රේන් එකේ අද්දෙකීම ගන්න කියලා. මොකද මේක යන්නේ මේ ලේක් එක අයිනේ. ඒ එතන ඒ හරියට පොඩ්ඩක් ලස්සනයි. ඒ හින්දා තමයි එහෙම හිතුවේ. ඒක ඒ ඔප්ෂන් එකට යන්න කියලා. සෑහෙන හොඳ සබ පහසුයි මේ සීට් තියෙනවා. හොඳට ඉතින් දැන් යන්න තියෙන්නේ. එහෙනම් අපි ගිහලා බලමු නේද? ඉස්සරහට විස්තරේ මොනවද ටොරොන්ටෝ වල බලන්න තියෙන්නේ. ඉස්සරහට හම්බෙමු. ටොරොන්ටෝ ආවා. ඩවුන්ටවුන් එකේ තමයි ස්ටේෂන් එකේ. දැන් අපි යනවා ඩවුන්ටවුන් හරියට. අපි එතන ඉඳන් තව කිලෝමීටර් එකක් වගේ තියෙනවා. ඔව් කෝච්චි ගමන හොඳයි ඈ. ඔව් සැපේ එන්න තියෙන්නේ තට්ටු 3ක ට්‍රේන් එකක්. අපි පළවෙනි අතට ඒ වගේ ට්‍රේන් එකක් ආවේ. ඊට පස්සේ මෙතන නිකන් එන හබ් එකක් වගේනේ. ට්‍රේන් ඊට පස්සේ මේ බස් අනම්මන ඔක්කොම ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් මෙතනින් අපි ආපු ලෙවල් එකේ ඉඳලා එක ලෙවල් එක පල්ලෙහාට බහැලා දැන් මේ ඩවුන්ටවුන් ඒරියා එකේ ඉන්නේ. එතන ඉඳන් දැන් ටොරොන්ටෝ සිටි එකේ අර සයින් එකක් එහෙම තියෙන තැනට අපි ඇවිදගෙන යන ගමන් ඉන්නේ. එහෙනම් කියන්නම තිබුණා මේ අර කලින් වීඩියෝ එක කලින් අපේ ගෙදර කරපු වීඩියෝ හෝම් ටුවර් වීඩියෝ. ඔව්. ගොඩක් අය කැමති වෙලා තිබ්බා. ඉතින් බලපු හැමෝටම ස්තුතියි. සබ්ස්ක්‍රයිබ් කරපු හැමෝටම ස්තුතියි. ටිකටම
එන ඉස්සරහට ගිහින් පෙන්නන්නම් ඉස්සරහ කොහොමද තත්ත්වය කියලා. ටොරොන්ටෝ සිටි හෝල් එක මේ ගොඩක් පරණ බිල්ඩින් එකක් 1800 ගණන් වල තමයි හදලා තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් තව ටිකක් මෙහෙට තමයි අපි යන්න හදන්නේ. ඉතින් මේක තමයි ඒ කාලේ මේ සිටි එකේ තිබ්බ ලොකුම බිල්ඩින් එක කියලා කියන්නේ. ඉතින් තව ඉස්සරහා තියෙනවා ටොරොන්ටෝ සයින් එක එහෙම ගහපු තැන් ඒවා බලන්න තමයි යන්නේ. ඉතින් ඔක්කොම කලින් මොන හරි දීලා ඉන්න ඕනේ. දැන් ටිකක් මහන්සියි. එහෙනම් ඉස්සරහට ගිහින් බලමු. ඉතින් මෙහෙම තමයි පිටිපස්සෙන් පේන්න තියෙන්නේ. මෙන්න බිල්ඩින්ග්ස් ටික. අසරයි නේ. ඒ ඒරියා එකක්. ඉතින් මේකට කියන්නේ නේතන් ෆිලිප්ස් ස්ක්වයර් කියලා. මේක මෙහි හිටපු නගරාධිපති කෙනෙක්ගේ නමින් තමයි හදලා තියෙන්නේ. 1955 ද කොහෙද? හිටපු කෙනෙක්ගේ. ඉතින් අවුරුද්දට මිලියන ගාණක් මෙතන කට්ටිය එනවා කියලා තමයි කියලා තියෙන්නේ. මේ වටේ පේන විදිහට. ලස්සන ඒරියා එකක්. ඊළඟට මොකද කරන්නේ අපි? ප්ලෑන් එක මොකක්ද අද දවසේ? ඊළඟට අවශ්‍ය ගෙදර යන්න තමයි හදන්නේ. ඊට පස්සේ බලමුනේ තව අර එක තැනක් මෙතන ලේක් ඔන්ටාරියෝ කියන එක පේන්න තියෙනවා. අපි පුළුවන් වුණොත් එතනටත් යනවා. ඊට පස්සේ මෙතන ඉඳන් කෙලිම නයගරා ෆෝල්ස් අපි නවතින තැනට නයගරා on the lake කියන සිටි එකට යන්න තියෙන ඊළඟට. ඒ සිටි එකට කෙලිම මෙතන ඉඳන්ම බස් එකක් තියෙනවා. ඉතින් ඒ තනි බස් එක ගන්න තමයි ඊළඟට ප්ලෑන් එක. ඉතින් එහෙනම් ගිහින් බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. කීයට යයිද? කීය වේද යද්දි කියලා බලමු ඉස්සරහට.